මදුස්කුකෙන් මගේ channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද මම ඔයාලට කියලා දෙන්න ආවේ ගෙදරදීම cream cheese හදාගන්න විදිහ කියලා දෙන්න. ඉතාමත් පහසුවෙන්ම ගෙදර තියෙන සාමාන්‍ය දේවල් යොදාගෙන ඔයාලට මේ cream cheese එක හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් වෙළඳපළේ ගොඩක් මිල අධික දෙයක් තමයි cream cheese කියන්නේ. හැබැයි අපිට මේක ගෙදරදී හදාගන්නවා නම් ඔයාලට වැඩි වියදමක් යන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මම මෙතන fresh milk ලීටර් දෙකක් අරගෙන තියෙනවා. ඔයාලට මේ කිරි ප්‍රමාණයෙන් cream cheese gram 300ක් හදාගන්න පුළුවන්. කිරි ලීටර් දෙකකින් හදාගන්න නිසා මම මෙතන lemon යුෂ මේස හැඳි 6ක් අරගෙන තියෙනවා. ඔයාලට මේ lemon යුෂ වෙනුවට white vinegar උනක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ලුණු කුඩු තේ හැඳි එකම අරකුත් අරගෙන තියෙනවා. ඒ වගේම අපිට තව අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ හොඳට පිරිසුදු කරගත්ත කපුරෙද්දක්. එහෙනම් දැන් අපි cream cheese එක හදාගමු. ඊට පස්සේ මේ විදිහට කිරි දාගන්න පුළුවන් මේ වගේ pan එකක් අරගෙන කිරි ලීටර් 2 මේකට එකතු කරගන්නවා. කිරි ටික දාගත්තට පස්සේ මේ විදිහට හැඳි ගාමින්ම තමයි අපි ඉන්න ඕනේ. මොකද මේ කිරි ටික ඉක්මනටම රත් වෙලා උතුරන්න ඉඩ තියෙනවා. කිරි ටික හොඳට රත් වෙනකම්ම අපි මේක තියාගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මේ කිරි ටික හොඳට රත් වෙලායි තියෙන්නේ. මෙන්න මේ ගානට වෙනකන් ඔයාලත් ඉන්න ඕනේ. ඒ ගානට කිරි ටික රත් වුණාට පස්සේ මම මේකට lemon yeast ටික එකතු කරගන්නවා. ඔයාලට මේක එකපාර එකතු කරගන්න පුළුවන්. කිරි වලට lemon yeast ටික දාගත්ත ගමන් ඔයාලට පේනවා මේ කිරි ටික කැටි ගැහිගෙන එනවා. lemon yeast ටික දාගත්තට පස්සෙත් ඔයාලා මේ විදියට හැඳි ගාමින්ම ඉන්න. ඊට පස්සේ විනාඩියක් දෙකක් යනකොට ඔයාලට පේනවා මේකේ හොඳට වතුර ටිකයි කිරි ටිකයි වෙන් වෙලා මේ විදිහට කිරි ටික උඩට ඇවිත් තියෙනවා. මෙන්න මේ වගේ ගානට වෙනකන් ඔයාලා මේක හැඳි ගාමින්ම ඉන්න. මෙන්න මේ වෙලාවේදී මම මේකට ලුණු කුඩු ටික එකතු කර ගන්නවා. ලුණු ටිකත් හොඳට මේකේ දිය කර ගන්න. ඔන්න මේ වෙලාවේදී තමයි අපිට අර කපුරෙද්ද අවශ්‍ය වෙන්නේ. දැන් අපි මේක හොඳට පෙරා ගන්නයි යන්නේ. ඒකට මේ වගේ සාමාන්‍ය භාජනයක් අරගෙන ඒ කුඩින් මේ රෙද්ද දා ගන්න. ඊට පස්සේ හැමින් සැරේ මේකට හදාගත්ත ක්‍රීම් චීස් මිශ්‍රණය දාලා හොඳට පෙරා ගන්න ඕනේ. බලන්නකෝ මේ වෙලාවේදී ඔයාලට හොඳට පේනවා මේ කිරි ටිකයි වතුර ටිකයි හොඳට වෙන් වෙලා තියෙන විදිහ. කැටි ගැහිච්ච කිරි ටික විතරක් මේ රෙද්දට එකතු වෙනවා. ඊට පස්සේ හැමින් සැරේ මේ විදිහට ඔයාලට පුළුවන් මේක මිරික ගන්න. ටිකක් රස්නේ නම් ඔයාලා පොඩ්ඩක් වෙලා ඉඳලා මේක මිරික ගන්න. මේක මේ වෙලාවේදීම ඔයාලට ඇත්තටම මිරික ගන්න අමාරුයි. ඒක නිසා මම මේ විදිහට හොඳට වතුර ටික බේරෙන්න තියලා මේක පැත්තකින් තියලා තියෙනවා පොඩ්ඩක් නිමෙනකන්. දැන් මේක සාමාන්‍ය ගානට නිමිලයි තියෙන්නේ. මම දැන් මේක හොඳට මේ විදිහට වතුර නැති වෙනකන් හොඳට මිරික ගන්නවා. 100%ක්ම මේකේ වතුර ටික අයින් වෙන්නේ නැහැ. ඒ වුණාට කමක් නැහැ. මේ ක්‍රීම් චීස් එක හදා ගන්නකොට වතුර ටිකකුත් තිබුණාට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට පුළුවන් ප්‍රමාණයක් මේක හොඳට මිරික ගන්න. මේ බලන්න හොඳට මේකේ කිරි ටික වෙන් වෙලා තියෙනවා. මෙන්න මේක අල්ලලා බැලුවාම මෙන්න මේ විදිහට අතේ ඇලවෙන්නේ නැති ගානට තමයි ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි මේක ක්‍රීම් චීස් එකක් විදිහට හදාගමු. ඒකට ඔයාලට අවශ්‍ය වෙනවා මේ විදිහට ෆුඩ් ප්‍රොසෙස් එකක් හරි බ්ලෙන්ඩර් එකක් හරි. මේ වෙලාවේදී ඔයාලට පුළුවන් මේක බ්ලෙන්ඩර් එකකට දාලා හොඳට ක්‍රීම් වෙනකන් මේක බ්ලෙන්ඩ් කරගන්න. ටිකක් වෙලා බ්ලෙන්ඩ් කරාම ඔයාලට මේක ක්‍රීම් චීස් එකක් ගන්නට එනවා. එන්න මේ විදිහට හොඳට ඔයාලා මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම මේ විදිහට පෙරාගෙන බ්ලෙන්ඩ් කරගත්ත කිරි ටික. ඔයාලට පේනවා මේක දැන් හරීම ක්‍රීමි ගතියට තමයි තියෙන්නේ. මෙන්න මේකට තමයි අපි ක්‍රීම් චීස් කියලා කියන්නේ. ඔයාලට පේනවා හරීම ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. ඔයාලට මේ ක්‍රීම් චීස් එක හොඳට සෝදලා පිරිසිදු කරගත්ත භාජනයක දාලා ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන්. හැබැයි ඔයාලට ගොඩාක් කල් තියාගන්න බෑ මේක. ගෙදර හදාගන්න නිසා ඉක්මනින්ම ඔයාලා මේක පාවිච්චිට ගන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්නම් මේක මැනලා කොච්චරක් තියෙනවද කියලා. සාමාන්‍යයෙන් කිරි ලීටර් 2කින් ඔයාලට පුළුවන් ක්‍රීම් චීස් ග්‍රෑම් 300ක් වගේ හදාගන්න. මෙතන හරියටම ක්‍රීම් චීස් ග්‍රෑම් 298ක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට පිරිසිදු කරගත්ත බොක්ස් එකකට දාලා මේ ක්‍රීම් චීස් ටික ෆ්‍රිජ් එකේ දාලා සාමාන්‍ය සතියක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. කල් තියාගැනීමේ රසායනික ද්‍රව්‍ය මොනවත් දාලා නැති නිසා ඔයාලට මේක ගොඩක් කල් තියාගන්න බැහැ.
ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට මොන හරි හදා ගන්න අවශ්‍ය වෙලාවට මේ වගේ ක්‍රීම් චීස් ටිකක් හදලා ඔයාලට තියා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ගෙදරදීම මේ වගේ ක්‍රීම් චීස් ටිකක් හදා ගන්න ඉතාමත් පිරිසිදුව. ඉතින් අදත් මම ඔයාලට කියලා දීපු මේ රෙසිපි එකට ඔයාලා කැමති වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලට පුළුවන් මගේ රෙසිපි එකට ඔයාලා කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ළඟම තියෙන bell icon එකත් click කරන්න පුළුවන්. එතකොට මම video එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. ආයෙත් දවසක රසමරස රෙසිපියක් අරගෙන මදුස් cooking ඔයාලට කියලා දෙන්නෙනවා.